හයි ගුඩ් මෝනිින් අද යන්න තියෙනවා බයිසිකලේ ලයිසන් ඉන්ශෝරන්ස් කරන්න දුම් පරීක්ෂාවට ඒ සෙට්ටකට ඒත් එකම ඔයිල් මාරු කරගන්න ඕන කායක ඊට පස්සේ බයික කාය ටියුන් කරගන්න තියෙනගේ පෙට්‍රල් පිච්චෙන වැඩි හින්දා මුලින්ම යන්න ඕනේ එතකොට අපි බයිසිකල ඉන්ශෝරන්ස් කරන වැඩේට ඉන්ශෝරන්ස් නෙමෙයි ලයිසන් කරන වැඩේට ලයිසන් කරන්න ඉස්සෙල්ලා මුලින්ම දුම් පරීක්ෂාවට යන්න බෑ දුම් පරීක්ෂාවට යන්න ඕනේ ඊට පස්සේ ඉන්ෂුව එක දාගෙන ලයිසන් කරන්න පොත ගන්න ඕන අනිවාර්යයෙන්ම බයිසිකලේ ඊට පස්සේ පරණ ලයිසන් එකයි ඉන්ෂුරන්ස් කාඩ් එකයි අරගෙන යන්න අයිඩියා එකක් තියෙනවා ඉන්ෂුරන්ස් කම්පැනි එක මාරු කරන්න මේ පාර බලමු මොකක් හරි ඩිසිෂන් එකක් ගමු මගදී යන ගමන් දැනට අයිඩියා එක තියෙන කම්පැනි එක මාරු කරන්න ඔය ඩොකියුමන්ට් මං කියව ඩොකියුමන්ට් එක තමයි ඕන වෙන්නේ ලයිසන් කරන්න සහ ඉන්ෂුරන්ස් කරන්න ඒ ටිකේ හින්දා බයිසිකලයක් ලයිසන් කරනවා නම් ඉන්ෂුරන්ස් කරනවා නම් දුම් පරීක්ෂාවට යනකොට මං කිව්ව ඩොකියුමන්ට් ටික රෙඩි කරගන්න මේක බලන කට්ටියත් ඒක දන්නවා ඇති මේ වීඩියෝ එක බලුවට පස්සේ වත් ආය අප්ඩේට් එහෙනම් සෙට් එකයි Stuck in place. Every day I'm dying to escape. But even if I do, nothing will ever change. Heart beats fast as the moments pass. Cause you gotta take a chance, or you'll never know what you've been missing. Oh, the places that we could go. All you need is to believe. හරි දුම් පරීක්ෂණේ කරගෙන ආවා දාපු ගමන් පාස් වුණා ෆේල් වුණේ නෑ මොකද්ද කියන්නේ කි දැන් ඉන්ෂුරන්ස් එක දාන්න ඉන්ෂුරන්ස් අලුත් ඉන්ෂුරන්ස් එකක් තියෙනවා කියලා කිව්වා මේ කෘෂි කර්ම දෙපාර්තමේන්තුවේ ඩිපාර්ට්මන්ට් ඔෆ් ඇග්‍රිකල්චර් ඒක අලුත් ඉන්ෂුව එකක් දාලා දෙනවා කියලා කිව්වා ඒකේ ගණන් අඩුයි කියලා බාප්පා කිව්වා ඒකට එන්න කියලා එයාත් එන්නම් කියලා කෝල් කරා බලමු දැන් ඒකට ගිහිල්ලා එතකොට ගණන් මිනුම් බලලා ඔයගොල්ලන්ටත් අප්ඩේට් එක දෙන්න කොහොමද ඒක ඉන්ෂුරන්ස් එක වෙන්නේ කියලා All you need is to believe it. Do you see it? Do you feel it? Oh, the places that we could go. All you need is to believe it. Oh, the places that we could go. Do you see it? Do you feel it? Cause you and I could go flying high. We could go anywhere that we want to. Anywhere that we want to. All the places that we could go. හරි ලයිසන් කරගෙන දැන් ආවා ලයිසන් කරන්න යද්දි මම ආයෙත් මතක් කරනවා ඉන්ෂුවර් එකක් අලුතෙන් දාන්න යනකොට පොතේ ෆොටෝකෝපි එකක් ඕනේ බයික් එකේ පොත ඕනේ ඒ ටික විතරයි ඕන වෙන්නේ ඉන්ෂුරන්ස් එකට ඊට පස්සේ ඉන්ෂුරන්ස් එක අලුතෙන්ම කරන්නේ මම හිතන්නේ කාඩ් ප්‍රශ්නයක් තියෙනවා දැන් කාඩ් එකක් එන්න සති දෙකක් විතර යනවා එතකොට එතකන් ටෙම්පරරි කොලයක් දෙනවා ඒ ටෙම්පරරි කොලේ මාස 3ක් වැලි මම දැන් මේ අර ඇග්‍රිකල්චර් ඩිපාර්ට්මන්ට් එකේ අලුතෙන් දාලා තියෙන රක්ෂණ එක ඒක රුපියල් 550යි බයික් එකකට වෙන්නේ ඊගාවට 520යි දුම් පරීක්ෂණයට දුම් පරීක්ෂණයටත් පොත අරන් යන්න ඕනේ බයික් එකේ එතන එච්චරයි දුම් පරීක්ෂණ එකපාරක් ෆේල් වුණොත් අර දෙන කොලේම ආයි ඉදිරිපත් කළා දෙවෙනි පාර try කරන්න පුළුවන් එතකොට දෙවෙනි පාරේදී ආයි පොත ගෙනියන්න ඕනේ නැහැ හැබැයි first time පොත අරන් යන්න ඕන අනිවාර්යෙන් ඊගාවට ඉන්ෂුරන්ස් එක දාලා දුම් පරීක්ෂණෙත් අරගෙන පොතත් අරගෙන යන්න ඕනේ ලයිසන් එක ගන්න ලයිසන් එකට රුපියල් 900යි බයික් එකකට අනිත් ඒවා දන්නේ නැහැ ඒක කාර් එක ලයිසන් කරද්දි බලමු ගණන් වැඩි වුණානේ ඒකයි ඉතින් ওই විදිහට තමයි යන්නේ ওই ඩොකියුමන්ට් ටික අරගෙන යන්න ලයිසන් කරද්දි ඔයිල් මාරු කරද්දී වෙන ප්‍රොසෙස් එක ලාවට දකින්න තියෙනවා අපි සවිස්තරාත්මකව පස්සේ කතා කරමු දැන් අපි ඊගාවට ටික බලන්න එතකන් සෙට් වෙලා ඉන්න ලයික් එකක් දාන්න වීඩියෝ එකට හරි ඔන්න දැන් යන්න තියෙනවා කායකේ ඔයිල් මාරු කරගන්න ඔයිල් මාරු කරගෙන ඉවරලා ඊට පස්සේ ආයේ බයික් එක හදාගන්න තියෙනවා හදාගන්න කියන්නේ බයික් එකේ පොඩ්ඩක් තෙල් කරනවා අඩුයි වගේ තේරුණා මම මේ නෝට් කරනවානේ තෙල් ගානේවා රිසර්ව් වැඩනවා හැම එකම මේ ඒක පොඩ්ඩක් බලා ගන්න ඕනේ බයික් එකේ ඇයි මෙච්චර තෙල් පිච්චෙන එක CT 100ක් කියන්නේ සාමාන්‍යයෙන් රුපියල් 100ක විතර තෙල් ගහපුවම ඉස්සර යන්න පුළුවන් බාරදුරක් එක්කෝ පෙට්‍රල් වල අවුලක් තියෙන ලංකාවේ එහෙම අවුලකුත් තියෙනවා මේ බයිසිකලේ අවුලකුත් තියෙනවා මට හිතෙන දේ ඒක පොඩ්ඩක් චෙක් කරගන්නත් ඕනේ ඉස්සෙල්ලාම යා කාර් එකේ ඔයිල් ටික මාරු කරගන්න වාහන කරකෝ ඉන්න දවස් දින්න අර දවස් මුලින්ම යන්න ඕනේ මුංචිලා ගෙදරට ගිහින් බාප්පාව දාගෙන බාප්පත් එක්ක තමයි යන්නේ ගෙරිච් එකට මෙතෙන්ට ගිහින් තමයි ඔයිල් ටික මාරු කරගන්න ඕනේ බාප්පා අඳුරන පොට් එකට තමයි යන්නේ හැමදාම සාමාන්‍යයෙන් ඔයිල් මාරු කරගන්න දෙන්නේ මුංචිලා ගෙදරට ගිහිල්ලා ආයෙත් බාප්පාව දාගෙන ගෙරිච් එකට We could go.
places. මේ තියෙන්නේ ඔයිල් ෆිල්ටර් එකට එන කෑල්ලක්. ඒ ෆිල්ටර් එකේ මැද තමයි ඔය කෑල්ල තියෙන්නේ. ඒ කෑල්ල මේකට ෆික්ස් වෙන්නේ නැහැ. ඒක හැම බ්‍රෑන්ඩ් එකකට වෙන්නේ නැහැ කියලා කිව්වා. පැසෝ එකට කොහොම හරි ෆිල්ටර් එකේ මැදට ඒ කෑල්ල එන්නේ නැහැ. මේ තියෙන්නේ කාර් එකට දාපු එන්ජින් ඔයිල් එක Toyota Motor Oil. මේක ඇවිල්ලා අර ජෙනුයින් ඔයිල් එක 15.40 තමයි මේකට දාන්නේ. මං හිතන්නේ මේ ගාන නම් කොහොම වෙනවද දන්නේ නැහැ. මේක අයියා තමයි ඒ කාර් එකට දාලා තිබ්බේ දාන්න කියලා. ප්‍රයිස් එක නම් මතක නැහැ කොහොමද කියලා යාමට කිව්වේ නැහැ ඒක ගැන. Oh, the places that we could go. The places to believe in. Oh, the places that we could go. We could go. We could go. 'Cause you and I could go flying high. We could go anywhere that we want to. Anywhere that හරි දැන් ඔන්න ඔයිල් ටික මාරු කරගත්තා. කාර් එකේ ආයේ ප්‍රශ්නයක් මාට්ටු වුණා. හැමදාම වගේ ගෑරේජ් එකට අරන් ගිහලා මොකක් හරි වෙන ලෙඩක් හදන්න යද්දි තව ලෙඩක් මාට්ටු වෙනවා. ඒක මේකේ හැටි. සම්ප් එකේ පොඩි ලීක් එකක් තියෙනවා කියලා කිව්වා ගියර් බොක්ස් එකේ. මොටෝ ගියර් බොක්ස් එකේ. ඒක හදන්න පුළුවන්. අනිත් දවසෙද්දී ඒක හදාගන්න බලාගෙන ඩේට් එකක් දාගෙන එන්න කියලා කිව්වා. ඒක මම කායකේ ඕනව දැනුවත් කරා අක්කව. දැන් මැසේජ් එක දාපු ගමන් මට කෝල් කරා මොකද්ද වෙලා තියෙන්නේ කියලා. දැන් එයාට කෝල් එකක් ගන්න ඕනේ මම කෝල් බෑක් කරන්න කියලා කිව්වා. මම එමෙල අංකල්ට උදව් කර කර හිටියේ. බලමු නේද? එයා අප්ඩේට් එක දෙමු. මොකද්ද වෙන්නේ කියලා. දැන් මම මෙහෙමම ගෙදර යනවා. ගෙදර ගිහිල්ලා ආයේ බයික් එක අරන් ඉන්න ඕනේ. බයික් එක හදා ගන්න තියෙනවා. බයික් එකේ තෙල් පිච්චෙනවා වැඩි. ඒක බලන්න ඕනේ. අපි යන් දැන් ගෙදරට. හරි ඔන්න දැන් ආයක දැම්මා. ආයක මෙතන දැන් බයික් එක හදන්න යන්න ඕනේ. බයික් එකේ ඩොස් ගාලා එතන ගිහිල්ලා මොකද්ද කරන්නේ මට හරිය අයිඩියා එකක් නැහැ මේ මොකද්ද කරන්න යන්නේ කියලා අපි බලමු නේද. ඇවිල්ලා අපි ඩිස්කස් කරමු මොකද්ද ඇයි මෙහෙම වෙන්නේ බයික් වලට සහ ඇයි ඔයිල් මාරු කරන්නේ ඇයි සම්ප් එකෙන් ලීක් වෙන්නේ පොඩ්ඩක් මගේ දැනුමත් එක්ක ඩිස්කස් කරලා බලමු. ඊට පස්සේ අර හැදුවට පස්සේ මොකද උනේ කියලා අපි ඇත්තටම කතා කරමු. කාර් එක මේ සතිය අරන් යන්න පුළුවන් වුණොත් අරන් යනවා. බලමු. දැන් යම් බයික් එක හදන්න. මේ ගණකම ඔව් මේ බයිසිකලේ විනාසයි. hey මේ ඔයිල් එක තමයි බයික් එකට දැම්මේ මොබිල් සුපර් මෝටෝ. ඒත් එක්කම මේකේ අර ගේන් එක 2040 කියලා කියන්නේ 20W40 එක. මේක ප්‍රීමියම් එක ලීටර් එක. මේක 2400ක් වුණා. චුට්ට ඉතුරුලා තියෙන්නේ මිලිලීටර මම හිතන්නේ 900කට කිට්ටු වෙන ගානක්ම බයික් එකට වැටලා තියෙනවා. මේකෙන් කිලෝමීටර සාමාන්‍යයෙන් 4000ක් විතර දුවා ගන්න පුළුවන් වෙයි කියලා කිව්වා බයික් එකේ. බලමු. දැන් ටිකක් එන්ජින් එක හොඳයි වගේ හිතෙනවා. නිකන් පදිනකොට මට තේරෙනවා. හොඳට ස්මූත් රන් වෙනවා වගේ. බලමුනේ. and I could go flying high. We could go anywhere that we want to. Anywhere that we want to. All the places that we could go. Oh, the places that we could go. Places to believe. ඔන්න ආවා ගෙදර බයික් එක හදාගෙන කියන්නේ ඔක්කොම පෙට්‍රෝල් ඇඩ්ජස්ට් කරගත්තා. චේන් එක ඇඩ්ජස්ට් කරලා දුන්නා. ඔයිලුත් දැම්මා. ඔක්කොම හදලා දුන්නයි මාව. දැන් මෙෂර් කරලා බලමු අපි කොහොමද පෙට්‍රෝල් වැඩ කරන්නේ CT එක කියලා. ඊට පස්සේ මම ඉදිරි වීඩියෝ එකදී ඔයගොල්ලන්ට කියන්නම් කොහොමද CT 100 එකේ තෙල් වැඩ කරන විදිහ කියලා. ඉතින් අද දවස මෙතනින් මම එන්ඩ් කරනවා. ThariHasa's diaries එකත් එක්ක එකතුලා හිටපු හැමෝටම thank you so much. වීඩියෝ එක like එකක් දාන්න අමතක කරන්න එපා. ඒත් එක්කම ආගේ ideas හැම එකක්ම බලන්න comment section එකේ දාන්න අමතක කරන්න එපා. මම අදට කියලා යන්න subscribe කරන්න subscribe කරන්න ThariHasa's diaries YouTube channel එක. ඒත් එක්කම bell icon එක click කරලා දාන්න වීඩියෝ දාපු ගමන් notification එක එන්න ගන්න. කියලා නම් හැමෝටම bye. Have a nice day. These
crying.